එසල්සොක් මගේ YouTube channel එකට ඔයාලා සාදරයෙන් ආයිබෝන් කියලා පිළිගන්නවා. මේ දවස්වල වැඩිම කතා බහට ලක් වෙන මාතෘකාවක් තමයි MTFE කියන්නේ. එතකොට මම දැන් මීට දවස් කිහිපයකට කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. ඒ අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ මම කියලා තිබ්බ දේවල් ඔයාලා දකින්න ඇති. මම ෂෝට් විදිහටදී කියන්නම්. මම මීට කලින් ඒ වීඩියෝ එකේ සඳහන් කරලා තිබ්බේ දැන් ඔයාලා දාපු බැලන්ස් එක කෙලින්ම වොෂ් වෙලා යනවා. මයිනස් වෙනවා. account එකේ සම්පූර්ණ බැලන්ස් එක මයිනස් වෙනවා. ඒ ටික විතරයි මම සම්පූර්ණ විස්තරයක් දාලා තිබ්බේ. ඒ කියන්නේ දැන් දවස් කිහිපයකට කලින් ඊට පස්සේ ගොඩක් අය ඒකට ප්‍රතිචාර දක්වලා තිබ්බා. ඒ වීඩියෝ බලලා තිබ්බා. දැන් මම සමහර තැන්වල දැක්කා මේ වෙනකොටත් තාම MTFE කරනවා කියලා රුපියල් 50000 60000 දාන්න කියනවා කට්ටියට. මම දැක්ක කමෙන්ට් වල එහෙම දාලා තියෙනවා. ඒ කියන්නේ මම මෙන්න මේ වෙනකොට withdraw ගත්තේවා. මම මේ daily withdraw ගත්තේවා. එහෙමයි කියලා ගොඩක් දේවල් දාලා තියෙනවා. දැන් trading ගැන නොදන්න අය වැඩි හරියම ඕකට join වෙන්නේ. සමහර අය දැනුවත් අයත් ඉන්නවා. එතකොට trading කියන දේ pyramid කියන දේ දෙකක්. ඒ දෙක අඳුරගන්න බැරුව කවදාකත් ඔය දෙකට ජොයින් වෙන්න යන්න එපා. අනිවාර්යෙන් බෑග්ග්‍රවුන්ඩ් රිසර්ච් එකක් කරන්න ඕනි. දෙයකට සල්ලි ඉන්වෙස්ට් කරනවා නම්. එතකොට දැන් මම මේක වීඩියෝ එකේදී කිව්වා කලින් වීඩියෝ එකේදී. එතකොට දැන් අලුත් අප්ඩේට්ස් තමයි මේ වෙනකොට App Store එකෙන් සහ මම හිතන්නේ Play Store එකෙමුත් අයින් කරලා ඇත්තේ. මම පොඩ්ඩක් ඉන්න බලමු. මම App Store එකේ වීඩියෝ එක ඔයාලට දාන්න සර්ච් කරලා සර්ච් කරපුවාම MTFE කියලා සර්ච් කරපුවම දැන් කොහොමද මම ඊයේ සර්ච් කරා. ඊයේ සර්ච් කරද්දී ඇප්ලිකේෂන් එක තිබ්බා. අද බලනකොට ඇප්ලිකේෂන් එක රිමූව් කරලා තියෙනවා මේ වෙනකොට. දැන් මම Play Store එකේ නිකන් සර්ච් කරා නම් MTFE කියලා. Play Store එකේ තාම තියෙනවා. App Store එකෙන් සම්පූර්ණ රිමූව් කරලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එක. Play Store එකේ තාම පෙන්නනවා කොහොම වෙයිද නැහැ ඉස්සරහට. ඒ නිසා දැන් ඒකත් හෙට අනිද්දාට අයින් කළා දායි. දැන් මේ දේ ගැන තාම නොදන්න අය, හරියට නොදන්න අය තාම සල්ලි ඉන්වෙස්ට් කරන්න යනවා. සල්ලි ඉන්වෙස්ට් කරනවත් ඇති. ඒ කියන්නේ මේ දේවල් වලට අහු වෙන්න එපා. හැබැයි අපි කොච්චර අහු වෙන්න එපා ගුවත් අහු වෙන කෙනා පිරමීඩ් නෙවෙයි මොකද වුවත් අහු වෙනවා. ඒ කියන්නේ එයා නිතරම බලන්නේ ලේසින් සල්ලි හම්බ කරන්න. එතකොට එක්කෙනෙක් දෙන්නෙක් සල්ලි ගත්තාම මේ අර එයා හිතන්නේ අපිටත් ඒ විදිහට ඉන්කම් එකක් ගන්න පුළුවන් කියලා. ওই විදිහටම තමයි අර මම කලින් ස්කෑම් වීඩියෝ එකක් කරා ටික් මේල්. ඒ කියන්නේ ඔරිජිනල් ටික් මේල් එක තියෙනවා. හරිද? ඔරිජිනල් ටික් මේල් එක නෙවෙයි මම කියන්නේ. මම වීඩියෝස් දාලා තිබ්බා ටික් මේල් එකේ වීඩියෝස් ඩොලර්ස් 30ක් හම්බ වෙනවා. එහෙම ඒ කියන්නේ බෝනස් එකක් අපිට හම්බ වෙනවා. එහෙමයි කියලා වීඩියෝ එකක් දාලා තිබ්බා. ඊට පස්සේ කොහොමද ඒක දාලා දවස් දෙකකට විතර පස්සේ ලංකාවේ බෑන් කරලා තිබ්බා. මේ වෙනකොට ටික් මේල් එකෙන් බෝනස් එක හම්බ වෙන්නේ නැහැ. ඊට පස්සේ කොහොම හරි දැන් ටික් මේල් එකේ වීඩියෝ එක දාලා මාසයක් විතර යනකොට මට කමෙන්ට් එනවා අයියේ මේකෙන් සල්ලි විත්ඩ්‍රෝ කරගන්න බෑනේ මෙහෙම වෙනවා. මම ඊට පස්සේ ඇහුවා එහෙම වෙන්න බෑනේ. ඕකෙන් රියල් මනි ගන්න පුළුවන් විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් කියලා. ඒක මොකද බ්‍රෝකර් කෙනෙක් ඉන්නේ. ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එකක්. කෙලිම ටික් මේල් කියන්නේ බ්‍රෝකර් කෙනෙක්. ඊට පස්සේ මම කිව්වා පොඩ්ඩක් ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න කියලා. බලනකොට සම්පූර්ණ වෙනස්. ඒ කියන්නේ ප්ලැට්ෆෝම් එක සම්පූර්ණ වෙනස්. ඊට පස්සේ මම මේ මල්ලිගෙන් එහුවට පස්සේ එයා කිව්වේ අයියේ මේකේ ටික් මේල් තමයි නම තියෙන්නේ මෙහෙමයි කියලා විස්තරේ කිව්වා. හරිද? බ්ලා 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 විස්තරේ එහෙම කිව්වා. පස්සේ බලනකොට තමයි දැනගත්තේ ටික් මේල් කියන ලෝගෝ එකම අරගෙන වෙන ස්කෑම් සයිට් එකක් ගහලා. හරිද? හැබැයි ඒ කට්ටියගේ අපිව ඒ කියන්නේ ඒ කට්ටියව නම්ම ගන්න ගොඩක් ලොකු දේවල් කරලා තියෙනවා. හරිද? ස්කෑම් කියන්නේ එන්නේ ඒවා. හරිද? ඊට පස්සේ දැන් ඒ කට්ටිය කරලා තිබ්බේ අපි account එකේ register වෙනවානේ ටික් මේල් එකේ. ඒ කියන්නේ ඔරිජිනල් එක නෙවෙයි ඒ ස්කෑම් එකේ register වෙද්දී ඒ කට්ටිය අපිට රුපියල් 300ක් account එකට deposit කරනවා. ඒ කියන්නේ අපේ bank account එක add කරපුවා රුපියල් 300ක් deposit කරනවා. රුපියල් 300 ඩිපොසිට් කරාට පස්සේ අපිට කියනවා ඩොලර් 30ක් දාන්න කියලා. 30ක් හෝ 40ක්. මට හරියටම බැලන්ස් එක මතක නැහැ. කොහොම හරි ඒක. ඒක දාලා ඒ කට්ටිය කියනවා අපි කියන විදිහට ට්‍රේඩ් එක දාන්න කියලා. ඒ කට්ටිය දැම්මම අපිට ප්‍රොෆිට් එකක් එනවා. හරිද? ඊට පස්සේ ප්‍රොෆිට් එක ආවට පස්සේ ඒක අපිට බයිනන්ස් එකට ගන්න පුළුවන්. ඊට පස්සේ ඩොලර් 45 දුවද ප්‍රොෆිට් එකක් එනවා. ඊට පස්සේ ඒක අපිට විත්ඩ්‍රෝ කරගන්න දෙනවා. එතකොට කවුරු වුණත් විශ්වාස කරනවානේ. ඊට පස්සේ එයා කරලා තියන්නේ එතනින් එහාට ලෙවල් තියෙනවා ඒකේ. හරිද? සර්ටිෆිකට් දෙනවා ටික් මේල් කියලා සර්ටිෆිකට් එකක් එඩිට් කරලා ඔය ගොඩක් දේවල් තිබ්බා. ඊට පස්සේ ඔක්කොම මගේ වීඩියෝ එකක් දාලා තියෙන්නේ. මම ඔන්න ලින්ක් එක දාන්න මේ සයිට් එකෙන්. ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. එතකොට ඒකේ දැන් ඩොලර් 35 විත්ඩ්‍රෝ කරගන්න දුන්නානේ. ඊට පස්සේ අපිට ඊළඟ ලෙවල් එකේදී ඩොලර් 300ක් හෝ 200ක් කොහොම පැකේජ් තියෙනවා.
ඒ පැකේජ් එක අපිට මේ බයි කරන්න කියනවා. ඊට පස්සේ අපිට ඩිපොසිට් කරලා ට්‍රේඩ් එකක් දාන්න කියනවා. හරිද? ඊට පස්සේ දැන් ඩොලර් 200ක් යනවා. ඩොලර් 200 400ක් යනවා. ඊට පස්සේ තමයි කෙලිය පටන් ගන්න. එතනින් එහාට විත්ඩ්‍රෝ කරන්න බෑ. හරිද? ඒ වගේ දේවල් ගොඩක් තිබ්බා. ඊට පස්සේ ඒවට අහුවෙච්ච ගොඩක් අය ඒ මට කිව්ව කොල්ලා ගාමන්ට් එක් වැඩ කරපු කොල්ලෙක් මල්ලි කෙනෙක්. එතකොට රුපියල් 90000 එයාගේ යාළුවා තව ඊට වඩා ගාණක් යට කරලා තියෙනවා. දැන් මුලින් ඩොලර් 45 විත්ඩ්‍රෝ කරගන්න දුන්නා නම් අනිවාර්යයෙන්ම ඉතුරු 300 විත්ඩ්‍රෝ කරගන්න දෙනවා කියලා කට්ටිය හිතන්නේ. හැබැයි ඒක විත්ඩ්‍රෝ කරගන්න දීලා නැහැ. ඊට පස්සේ ඩොලර් 600ක් කළා. හරිද? ඩොලර් 600ක් කළා. ඊට පස්සේ 600 විත්ඩ්‍රෝ කරන්න තව ඩොලර් 600ක් දොකද ඩිපොසිට් කරන්න කියලා. ඒක ඩිපොසිට් කරපු අය ඉන්නවා ලංකාවේ. ඊට පස්සේ සල්ලි විත්ඩ්‍රෝ කරගන්න බැරුව සම්පූර්ණ බැලන්ස් එක වොෂ් වෙලා ගියපු අය අනන්තවත් ඉන්නවා. ඒ වගේ දේවල් මේ වෙනකොට අම්බානක යනවා. ඒ කියන්නේ මේවා බලධාරීන් දන්නේ නැහැ. ගොඩක් ඒවා ගොඩක් වෙබ්සයිට් මේවා බලධාරීන් දන්නේ නැහැ. එතකොට ඒ වගේ තමයි MTFE කියන්නේ. MTFE කියන එක කාලයක් තිස්සේ නම් ප්‍රොෆිට් දුන්නා. කට්ටියට දුන්නා ප්‍රොෆිට් නැහැ කිය අර පොඩි මල්ලි කෙනෙක් අර WhatsApp group එක දාලා තිබ්බේ voice record වගේ. ඔයාට මෙහෙම on කරගන්න අරගෙන මේක කියලා ප්‍රොෆිට් නැහැ. සෙන්සුරාදේට ප්‍රොෆිට් නැහැ අරගෙන මේක කියලා ගොඩක් විස්තර දාලා තිබ්බා. ඊට පස්සේ ඕවට අපි මමත් කමෙන්ට් දැම්මා සමහර පෝස්ට් වලට. ඒවට දැම්මම අපිට බෑඩ් ප්‍රතිචාර තමයි ලැබුණේ. උඹලා මොනවද මේවා ගැන දන්නේ? තියෙනවා උඹලා මේ වගේ හම්බ කරපු සල්ලි තියෙනවා නම් අපිට දීපල්ලා මෙහෙමයි කියලා. එහෙම තමයි කට්ටිය කතා කරේ. ඒ කියන්නේ ටිපර් වෙනවා හක් ගාලා. ඊට පස්සේ අපි දැන් ස්කෑම් කියලා දන්නවනේ මේක. ඊට පස්සේ අපි ඔක අර හිතවත්ම සෙට් එකට කිව්වා මේව දාන්න එපා. දාන්න අදහසක් තියෙනවා නම් දැම්ම අයින් කරගන්න. මේවට දාන්න යන්න එපා. මේක තව ටික දවසකින් නැත්තටම නැති වෙලා යනවා කියලා. ඊට පස්සේ කිව්වා වගේම ඇත්ත කතාව එහෙම නැති වෙලා ගියා. බයිනන්ස් ට්‍රේඩින් උයි ඒ වගේම MTFE කියන ට්‍රේඩින් එකයි දෙකක් සම්පූර්ණ දෙකක්. අපිට මේ එහෙම සල්ලි හොයන්න පුළුවන් නම් සල්ලි හම්බ කරන්න පුළුවන් නම් මොනවද නොකරන්න බැරි. හරිද? එහෙම හම්බ කරපු අය ඉන්නවා ඇති. ඒ උඩම ඉන්න සෙට් එක ඔය පිරමීඩ් කියන එකේ උඩම ඉන්න සෙට් එක. ඊට පස්සේ දැන් ගොඩක් අයගේ බැලන්ස් ලොස් වෙලා තිබ්බා, මයිනස් වෙලා තිබ්බා. එතකොට දැන් අලුත්ම අප්ඩේට් එක තමයි ඒ කට්ටිය දැන් ගෲප් එකේ නොටිෆිකේෂන් එකක් දාලා දෙනවා. මම පොඩි ස්ක්‍රීන්ෂොට් එකක් දාන්නම්. ඒ කට්ටිය නොටිෆිකේෂන් එකක් දාලා දෙනවා. ඔයාලගේ බැලන්ස් එක 0 වෙලා තියෙන්නේ. ඒක ගන්න නම් ඩිපොසිට් එකක් කරන්න ඔන්න මොකද්ද වෙලට අරවත් දාලා තිබ්බා. ඒ කියන්නේ දැන් මේකට ඩිපොසිට් කරපු අය ඉන්නවනේ. ඒ කට්ටියගේ පැත්තට වැරද්ද පටවලා ඒ කට්ටිය මෙතනින් ෂේප් වෙන්න හදන්නේ. දැන් සමහර අය මේකට දැන් කොහොමද ඒ කට්ටිය දන්නවා මේක ඩිපොසිට් කරන්න නැහැ කියලා. හැබැයි ඩිපොසිට් කරේ නැතත් ඩිපොසිට් කරන පිරිසකුත් ඉන්නවා. ඒ වගේ අර අන්දක විතරක් අඩු චරිත ගොඩක් ඉන්නවා. හරිද? ඒ නිසා ඒ වගේ දේවල් කරන්න යන්න එපා. දැන් අලුත්ම අප්ඩේට් එක තමයි ඒක. මේ දැන් මේ වෙනකොට Play Store එකකින් තාම තියෙනවා. Play Store එකේ තාම තියෙනවා. App Store එකෙන් අයින් කරලා තියෙනවා. ඔයාලට මම ඒක පෙන්නුවා. එතකොට අයි කට්ටිය තාමත් අර ගොඩක් දේවල් ෂේප් එකකින් කරගෙන යනවා. ඒ වගේම Facebook එකේ group තියෙනවානේ. ඔය MTFE කියලා එක එක පැතිවලට නම් ගහලා group තියෙනවා. ඒ ගෲප් වල දාපු පෝස්ට් බර ගාණක් මේ වෙනකොට රිමූව් කරගෙන යනවා ඒ කට්ටිය. හරිද? ඒ වගේම ගෲප් වල නම් චේන්ජ් කරගෙන යනවා. ඔය ග්‍රැෆික් ඩිසයින් වල චේන්ජ් කරලා තිබ්බා මම දැක්කා කීපයක්. ඒ වගේම සමහර ඒවා තාම තියෙනවා. සමහර ඒවා ලෝගෝ පවා අයින් කරලා තිබ්බා. ඊට පස්සේ සමහරුන්ගේ ප්‍රොෆයිල් වල දාලා තිබ්බ DP එක පවා අයින් කරලා තියෙනවා. ඒ වගේම ගොඩක් දේවල් මේ දැන් මේ වෙනකොට වෙනස් වෙගෙන යනවා. දැන් සල්ලි ලොස් වෙච්ච අය සල්ලි මයිනස් වෙච්ච අය ඩොලර් දැන් සමහරුන්ගේ ඩොලර් 9000 ගාණක්ද 8000 ගාණක්ද ඔය ගණන් ඔය වගේ ලොකු ගාණක් මයිනස් වෙලා තියෙනවා. එතකොට හිතන්නකෝ ඒ වගේ ගාණක් ඍණ වෙනවා කියන්නේ අපි ගත්ත සල්ලි සම්පූර්ණ ඉවරයි. ඒ වගේ බොරු දෙයකට ඉන්වෙස්ට් කරලා කවුරුත් දැන් අර කට්ටිය කියපු දේ අහන්න නැතුව දැන් කරපු දේ දැන් ඒ කට්ටිය අපි කියන දේවල් ඇහුවේ නැහැනේ. අහන්න නැතුව කරා. ඊට පස්සේ කරලා ඉවරලා අන්තිමේට දැන් විඳවනවා. ඒ නිසා ඒ දේ දැන්වත් නවත්ත ගන්න. ඒ කියන්නේ තමන් හරියට ඒ දෙයක් කරන්න, මහන්සියෙන් දෙයක් කරන්න බලන්න. ඒ කියන්නේ ට්‍රේඩින් කරන්න ආසාවක් තියෙනවා නම් ට්‍රේඩින් කෝස් එකක් හරි පටන් ගන්න. YouTube එකේ ඕන තරම් කෝස් තියෙනවා. ෆ්‍රී කෝසස් තියෙනවා.
ඒ වගේම අපිට සාමාන්‍ය අඩු මුදලට කෝස් එකක් බයි කරන්නත් පුළුවන්. ඒ නිසා ඒ වගේ දෙයක් කරලා නොලෙජ් එකක් අරගෙන දෙයක් කරන්න. ගොඩක් ලොකුවට අර ග්‍රැෆික් ඩිසයින් වගේ දේවල් කරලා ඒ වගේම ෆොටෝ ගහලා ෆොටෝ සෙල් කරලා ඔය වගේ දේවල් කරන්න බැරි නම් ට්‍රේඩින් වගේ යනවනම් සාමාන්‍ය දවසකට එක ට්‍රේඩ් එකක් වගේ දාගන්න පුළුවන් ටයිම් එකක් තියෙනවනේ ඔයාලට. ඒ නිසා ඒ වගේ දෙයක් කරනවා නම් අනිවාර්යයෙන් මම කියන්නේ ඉගෙන ගන්න ඕනි. ඉගෙන ගන්න නැතුව අමාරුයි. නැත්තම් සෙල්ෆ් ස්ටඩි කරන්න ඕනි. ඒක කරන්නත් ඉතින් කාලයක් යනවා. ඊට වඩා ලේසි ඔයාලට කෝස් එකකට ජොයින් වෙලා හරියම කෝස් එකකට ජොයින් වෙලා ඔයාලා දැනුමක් ගන්න එක. ඒ නිසා දැන්වත් ඔය මෝඩ වැඩ නවත්තන්න ඔය වගේ අර මේ නිස්කාරණය සල්ලි නාස්ති වෙන දේවල් වලට ඉන්වෙස්ට් කරන්න නැතුව තමන්ගේ වැඩකට ඒ දේ යොදන්න. දැන් හිතන්නකෝ දැන් අර රුපියල් ඩොලර් 9000 ගණක් කියන්නේ ලක්ෂ කීයක්ද? ඒ සල්ලි ටික ඔයාලා අරගෙන ඉවරලා ඔයාගේ බිස්නස් එකකට වෙන මොකක් හරි බිස්නස් එකකට ඉන්වෙස්ට් කරා නම් මම හිතන්නේ ඊට වඩා ප්‍රොෆිට් තියෙනවා. ඔයාලා දැන් මේ වීඩියෝ එක බලද්දී සමහරු මේකට ටිපර් වෙලා මේ වීඩියෝ එකට කෑ ගහන්න ඉන්න තියෙනවා. අපි තාම කරනවා මෙහෙමයි කියලා. කරන අය එහෙම කෑ ගහමුනේ ප්‍රශ්නයක් නැහැ. මොකද තව ටික දවසක් ඇද්දි ওই කෑ ගහන ඔක්කොම නිශ්ශබ්ද වෙලා යනවා. මොකද මේ වෙනකොට Play Store එකෙන් සහ App Store එකෙන් අයින් කරන්න තීරණය කරලා තියෙන්නේ. දැන් App Store එකෙන් අයින් කරා කියන්නේ අනිවාර්යෙන් Play Store එකෙන් වැඩි දවසක් තියාගන්න නැහැ. Play Store එකෙමුත් ඕනනම් උපරිම දවස් 3ක් හෝ 4ක් තියෙයි. ඊට පස්සේ Play Store එකේ ඇප් එක අයින් කරා. ඒ වගේම මේ වෙබ්සයිට් එකත් මොකද්ද ඩවුන් කරලා මොකද්ද කතාවක් කියනවා. මට ඒක හරියටම බලන්න බැරුණා. ඒ වෙබ්සයිට් එක නැත්තම් බලන්න බැරුණා. ඊට පස්සේ ওই ඩොමේන් නමන ඔය ඔක්කොම වෙනස් කරලා ඒ දේවල් කරගෙන යයි ඒකට ඉස්සරහට වෙන විදියකට. ඒ නිසා දැන්වත් ඒ දේවල් වලට අහු වෙන්න එපා. තවත් ඔය ගොඩක් ස්කෑම් වෙබ්සයිට් තියෙනවා, පිරමීඩ් වෙබ්සයිට් තියෙනවා. ඔයාලා දැනුවත්ව හරි නොදැනුවත්ව හරි මේ පිරමීඩ් කියන ජාවාරමට තමයි සම්බන්ධ වෙන්නේ. ට්‍රේඩින් කියන්නේ පිරමීඩ් නෙවෙයි. ඒක හොඳට මතක තියාගන්න. රිෆරල්ලා ගෙනියන දෙයක් නෙවෙයි ට්‍රේඩින් කියන්නේ. ට්‍රේඩින් කියන ප්ලැට්ෆෝම් එකේ රිෆරල් ප්‍රෝග්‍රෑම් එකක් වෙනම තියෙනවානේ. ඒ තිබ්බට ඒක පිරමීඩ් වෙන්නේ නැහැනේ. හරිද? පිරමීඩ් කියන්නේ ඒ ජාලයම සම්පූර්ණ පිරමීඩ් විතරයි. ඒ කියන්නේ රිෆරල්ලගෙන් තමයි ඒකට ඉන්කම් එකක් ගන්නෙ. නැත්තම් ට්‍රේඩින් කරලා නෙවෙයි ඉන්කම් එකක් ගන්නෙ. දැන් ට්‍රේඩින් ප්ලැට්ෆෝම් එක අපිට ට්‍රේඩින් කරලා ඉන්කම් එකක් ගන්නත් පුළුවන්. රිෆරල් ක්‍රමයට ඉන්කම් එකක් ගන්නත් පුළුවන්. රිෆරල් ක්‍රමයට ඉන්කම් එකක් ගන්න එක ලොකු වාසියක් නැහැනේ. ඕනනම් 0.7 ගානක් අපිට හම්බ වෙන්නේ. මා ලොකු ගානක් හම්බ වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට පිරමීඩ් කියන දේ රිෆරල් ක්‍රමෙන් යන්නේ. එතකොට අපිට මේ රිෆරල් ක්‍රමෙන් ප්‍රොෆිට් එක ගොඩක් ලොකු ප්‍රමාණයක් හම්බ වෙනවා. ඒකනේ අවුරුද්දට ඔන් කරලා රැට ඕෆ් කරන්න කියන්නේ. මේ ඒ නිසා මේ ඔයාලා ටිකක් මතක තියාගන්න. ආයේ වගේ දේවල් වලට අහු වෙන්න යන්න එපා. ඔය වගේ පිරමීඩ් වෙබ්සයිට් වල අහු වෙන්න යන්න එපා. තව ගොඩක් තියෙනවා. ඒ දේවල් මම ඉස්සරහට දාන්නම් පුළුවන් ටයිම් එකට. දැන් අද දැන් මේ සනීප නෑ අද. මේ මම පුළුවන් වෙලාවට ආයේ වීඩියෝ එකක් දානවා. තව ඔය වෙබ්සයිට් කිහිපයක් දැක්කම ඔය ඇඩ් බලන්න ඇඩ් බලලා සල්ලි හම්බ කරන්න. ඒකෙත් ඔය රිෆරල් ක්‍රමයට තමයි ගොඩක් යන්නේ. අපි ඒක ගැන ඉස්සරහට කතා කරමු. ඒ නිසා දැන්වත් ඒ දේවල් වලට අහු වෙන්න එපා. මේ වීඩියෝ අනිවාර්යෙන් ඔයාලට වැදගත් වුණා නම් මේ වැදගත් ඩීටේල්ස් තිබ්බනම් අනිවාර්යෙන් තවත් යාළුවෝ අහු වෙන එක වළක්වන්න මේ වීඩියෝ එක තව ෂෙයා කරන්න. එහෙනම් ජය වේවා.